අද අපි ඔයගලන්ට හදන්න යනවා පෙන්නන්න යනවා සුප් එකක් curd beans prawn chicken soup එකක්. අපි මේකට බටර් චුට්ටක් දාගන්නවා. මේක දානවා. පැන්දිරි ටිකක් තියෙනවා. ලුණු ටිකක් තියෙනවා. ginger garlic. අපි මේක ඉස්සලා දානවා. चिकन मोटे काटी और चिकन बच्चे के फोटो कपड़ा दोनों तरफ पर कुत्ते का कुत्ते के पास से हुआ इधर सब में लाना प्रॉन्स की अगर काटी लगता है प्रॉन्स की जगह प्रॉन्स अगर पोडी प्रॉन्स की मत होगा ही एंटी के लाना मतलब अगर या लोगों को सामने मंग देते हैं और फिर ये रखो लून गांगरीस मेरा तरह पूरा लगाना कर्ड बीन्स कहने में सोया ये हरपू सोया के लिए हरपू कर्ड टोफू किया ने मेरा था टोफू मिक्स करना सोया सॉस ये है दी कप की तरफ දැන් මේක වෙන්නේ නැති අපි මේකට දානවා chicken stock වතුර. ඔයගොල්ලෝ ගෙදර ඉන්න ප්‍රමාණයට ඇති කරනකොට මේ stock වතුර හදාගෙන දාන්න. මේක chicken ටික අර පටු ටිකක් හම්බලා මේකේ වතුර තමයි අරන් තින්නේ. එහෙම හැදුවම හොඳයි. ඒක රසකාරකයක් මේකට අඩංගු වෙන්නේ. अब මේක හොඳ වෙලාවක් වහලා තිමු. තැම්බෙනවා. දැන් මේ සුප් එක හොඳට බොයිල් වෙලා තියෙන්නේ. අපි මේක දැන් ටික් කරගන්න ඕන ටිකක්. कॉर्नफ्लावर ටිකක් දාලා දැන් මේකට අපි මික්ස් කරනවා ස්ප්‍රින් අනියන් ටිකක් ඒක දාන්න අන්තිමට වගේ ඔකට කොත්තමල්ලි කොළ ටිකක් ඔයගොල්ලෝ කැමති නම් අකමැති නම් තක්කාලි දාන්න බෑ මම මේක තක්කාලි ටිකක් දානවා මේකට අපි තව විතරයක් වගේ සුදු මදයක් මේ විදියට දාලා දැන් අපි මේකට කෝන්ෆ්ලවර් ටිකක් මේ විදියට වතුරෙන් දී කරගෙන දාන ගමන් මේ විදියට කලවම් කරනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ ඝනකම ඔයගොල්ලන්ට තේරෙනකොට කෝන්ෆ්ලවර් දාන එක අතර කරන්න. කෝන්ෆ්ලවර් ඕනකට වැඩි වුණොත් ඒකත් හරිනේ. ඔන්න අපි curd bean with prawn chicken එක සුප් එක හදලා ඉවරයි. මේක ඇත්තටම රස ගුණ හොඳ සුප් එකක්. ඕනම අවස්ථාවක සුප් එකක් පාවිච්චි කරනවා නම් මේ සුප් එක ඇත්තටම හොඳයි. ඔයගොල්ලෝ හරියට මම කියපු රෙසිපි එකට හදලා බලන්න. මේ හදලා බලලා රස කියන්න. එහෙනම් අපි අනිත් වීඩියෝ එකකින් හමු වෙමු.